තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා Malima Life Hacks මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගමන් අලුතින් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ට channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අපේ ගෘහණියන් මුහුණ දෙන්න ලොකු ගැටලුවකට අද මම විසඳුමක් අරන් ආවා. ඉතින් ඔයාලගේ ගෙවල් වල තියෙන මැටි භාජන ලිපේ තියලා ටික දවසකින්ම අඩියේ පොඩි පිපුරුමක් ඇති වෙනවා. ගෑස් වලන් වලටත් මේක වෙනවා. සමහර වෙලාවට උඩින් වහන පියන කෑලි වලට කැඩිලා යනවා. ඉතින් මේකට විසඳුමක් තමයි අද මම ඔයාලට ගෙනාවේ. අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම මේ විදිහට භාජනයකට වතුර පුරව ගන්න. ඔයා ගාව ලොකු බේසමක් වගේ තියෙනවා නම් එහෙම ගන්න. ඔයා ගාව තියෙන ඊට පස්සේ වලන් ටික මුට්ටි තියෙනවා නම් මුට්ටි පියනුයි ඔක්කොම ටික මෙන්න මේ විදිහට ඒ වතුර පුරවගත්ත භාජනයට උබා ගන්න. මේකට පාවිච්චි කරපු වලන් නම් හරියන්නේ නැහැ. අලුතින්ම ගෙනාපු ගමන් තමයි ඔයා මේක කරන්න ඕනේ. ඊට පස්සේ රැයක් එළි වෙනකන් මේ විදිහට භාජන ටික වතුරේ ඔබලා තියන්න. ඔයා රෑ දානවා නම් පහුවෙන්ද උදේ වගේ ඔයාට එළියට ගන්න පුළුවන්. ඉතින් දැන් මේ කට මට්ටමටම වතුර පිරීලා තියෙන්නේ. ඊට පස්සේ මේක පහුවෙන්ද එළි වෙනකම්ම තියාගෙන වලන් ටික එළියට අරගෙන තදට අවුව වැටෙන්නේ නැති තැනක තියලා වලන් ටික හොඳට වේල ගන්න. ඉතින් ඊට පස්සේ ඔයා ලිපේ තියාගත්ත කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ආපහු වලන් පුපුරන්නේ නැහැ. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවෝ අතරේ ෂෙයා කරන්න. කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නම් හැම දිනෙටම තෙරුවන් සරණයි.